රයිට් නම් අදත් අපි චූටි කඩේගේ වීඩියෝ එකක් තමයි ඔයගලන්ට අරන් තියෙන්නේ. අද පොඩ්ඩක් වෙනස් විදිහට එන්න තියෙන කරා. ඒ කියන්නේ ඔයගලන්ට අරන් එන වෙහිකල් රිවිව් වලට අමතරව ඔයගොල්ලෝ එදිනදා වාහන පාවිච්චි කරද්දී ඔයගොල්ලන්ට මෝඩ දෙන්න සිද්ධ වෙන ගැටලු වලට විසඳුම් අපි ටියුටෝරියල් විදිහට අරන් එන්න තියෙන කරා. ඉතින් සරලව කිව්වොත් මේ වීඩියෝ සීරීස් එක තමයි අද අපි පටන් ගන්න සරලවම. ඉතින් ඔයගලන්ට මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕනේ අද අපි අරන් වෙච්ච වීඩියෝ සීරීස් එකට නම දාලා තියෙන්නේ චූටික ටීවී මකබාස් වීඩියෝ සීරීස් එක විදියට. ඉතින් මේ මකබාස් වීඩියෝ සීරීස් එකේ ඉස්සරහට වීඩියෝ අරන් එනවා. ඉතින් අද අපි මකබාස් වීඩියෝ සීරීස් එකේ මුල් වීඩියෝ විදියට අරන් වෙච්ච තියෙන්නේ ලෑන්ඩ් ක්‍රූසර් එකේ ස්පෙයා වීල් එක ගාවලා අදිස්ස අවස්ථාවක මාරු කරන්නේ කොහොමද කියලා. ඊට අමතරව කියන්න ඕනේ සාමාන්‍යයෙන් ස්පෙයා වීල් එක ගාලා මාරු කරද්දී ඔයගොල්ලෝ වැඩි නොහිතන. ඒ කියන්නේ ඔයගොල්ලෝ වැඩි අවධානය යොමු කරන්නේ නැති ටිප්ස් ටිකක් අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලන්ට සාමාන්‍ය ඒ කියන්නේ සේෆ්ටි ටිප්ස් විදියට ඒ වගේම කියන්න ඕනේ අපි දැන් වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලෝ මගේ channel එකට ගිහිල්ලා මගේ channel එක subscribe කරලා තියෙන ඊතර වීඩියෝස් දාලා ඒ වගේම යාළුවොත් එක්ක share කරගෙන like කරලා comment කරලා මාත් එක්ක දිගටම එකතුලා ඉන්න වීඩියෝ ටික රීච් කරගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඔයගොල්ලෝ වීඩියෝ එක බලද්දි skip කරන්නේ නැතුව දිගටම බලන්න. මොකද වීඩියෝ එකේ මුලින් ඉඳන් අගටම ඔයගොල්ලන්ට safety tip බලා ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. right එහෙනම් අපි චූටික ටීවී මකබාස් වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක මේ විදිහට පටන් ගමු. I don't give a damn if you say you disapprove. I'm gonna make my move, I'm gonna make it soon. And ගොඩක් කාට ඔයගොල්ලන්ට වාහනේ ටයර් එකක් මාරු කරලා ස්පෙයා වීල් එක දාන්න වෙන්නේ හදිස්සි වෙලාවක. ඒ කියන්නේ ඔයගොල්ලෝ වාහනේ ඩ්‍රයිව් කරන වෙලාවට පොඩි ටයර් බ්ලාස්ට් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ උදේ නැගිටලා බාදී වාහනේ හුලම් බහැලා වගේ අවස්ථාවක වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී ඔයගොල්ලෝ ගොඩක් කලබල වෙනවා. ඉතින් ඒ වගේම කලින් ස්පෙයා වීල් ගලවලා මාරු කරලා ඒ වගේ වැඩ කරලා නැත්නම් ඔයගොල්ලන්ට ලොකු අමාරුවකට එන්න සිද්ධ වෙනවා. මොකද ඒ ගැන ලොකු අවබෝධයක් ඔයගොල්ලන් නැති හින්දා. ඒ වගේම අද මම කියලා දෙන ටිප්ස් එක ඔයගොල්ලන්ට වැඩේ කොට දාගන්න කොහොමද කියලා අපි බලමු. ඉතින් විශේෂයෙන්ම මෙතනදී කියන්න ඕනේ ඔයගොල්ලෝ සෙඩාන් වාහන ඒ කියන්නේ සාමාන්‍ය වෙහිකල් වල ඔයගොල්ලෝ ස්පෙයා වීල් ගලවලා ඒක කරලා තියෙන්න පුළුවන්. නමුත් මේ SUV type vehicle වල උපාංග තියෙන්නේ එක එක තැන්වල. ඒ කියන්නේ වෙනස් සිස්ටම් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් අද අවුලක් ආබාධයක් නැතුව ඔයගොල්ලන් ස්පෙයා වීල් එක ගලවලා ඒ කරදරෙන් මිදෙන්නේ කොහොමද කියලා මම අද ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. ෆස්ට් ස්ටෙප් එක විදියට මම ඔයගොල්ලන්ට දෙන්නේ ඔයගොල්ලෝ පාරකදී ටයර් බ්ලාස්ට් එකක් වගේ සිද්ධ වුණොත් එහෙම ඔයගොල්ලෝ ෆුල් ට්‍රයි එක දෙන්න ඕනේ වෙහිකල් එක ෆ්ලැට් සර්ෆේස් එක නවත්ත ගන්න. මොකද ඔයගොල්ලෝ ඉස්සරහට මේ වෙහිකල් එක ජැක් කරනවා ස්පෙයා වීල් එක මාරු කරන්න ඒ වගේ අවස්ථාවකදී ඔයගොල්ලන්ට ලොකු අකරතැබ්බයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා වෙහිකල් එක පෙරලිලා වගේ ඒ වගේ අවස්ථාවක. ඉතින් නිවසකදී වගේ මේ වැඩේ කරනවා නම් ඔයගොල්ලෝ ලොකුවට වද වෙන්න ඕනේ නැහැ. මොකද ගොඩක් වාට නිවසක සර්ෆේස් එක ගොඩක් ෆ්ලැට්. රයිට්. සෙකන්ඩ් ස්ටෙප් එක විදිහට අපි මේකේ අංගුපාංග ටික කොහෙද කියලා බලමු. මේ විදිහට බූට් ලික් එක ඕපන් කරලා අපිට ඒක හොයාගන්න පුළුවන්. අපිට ලෑන්ඩ් ක්‍රූසර් V8 එකේ නම් ජැක් එක මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ රියර් කම්පාර්ට්මන්ට් එකේ මේ විදිහට පොඩි කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා. ඒක ඇතුලේ අපිට ජැක් එක තියෙනවා. ඒ චුට්ටක් අපි මේක බුරුල් කරලා අපිට ජැක් එක මේ විදිහට එළියට ගන්න පුළුවන්. ඊළඟට අපේ වීල් බ්‍රෂ් එක සහ අනිත් උපාංග ටික අපිට මේ බූට් ලිප් එකේ තියෙන මේ කොටස මේ විදිහට ඕපන් කරලා මෙන්න මේ බොක්ස් එක ඇතුලේ තමයි අපිට ඒ ටික පැක් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට ඕපන් කරගෙන ඒක එළියට ගන්න පුළුවන්. අපිට මේ ටූල් බොක්ස් එක ඇතුලේ උපාංග ගොඩක් බලා ගන්න පුළුවන්. අපිට ඉතින් අවශ්‍ය වෙන්නේ මේ විදිහට වීල් බ්‍රෂ් එක තියෙනවා. ඒ වගේම ජැක් එකට අවශ්‍ය ආධාරක ටික ඒ වගේම අපේ ස්පෙයා වීල් එක බා ගන්න මේ විදිහට මවුන්ට් කොටස් අවශ්‍ය වෙනවා. ඉතින් ඔක්කොම කැලේ ටික මේ විදිහට පහක් තියෙනවා. මේ කැලේ ටික ඕගොල්ලෝ මතක් කරලා එළියට ගන්න. රයිට් අපි ඊළඟට වෙහිකල් එකේ ස්පෙයා වීල් එක බා ගන්න තමයි හදන්නේ. ඕගොල්ලෝ දන්නා මේකේ ස්පෙයා වීල් එක තියෙන්නේ වාහනේ යට. ඉතින් අපිට මේ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හේතුව මේක අපිට අවශ්‍ය වෙන්නේ වාහනේ වීල් එක ගලව ගන්න වීල් බ්‍රෂ් එක. ඊළඟට ඒක අපි පැත්තෙන් තියාගමු. ඊළඟට මේ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. හේතුව මේකත් අවශ්‍ය වෙන්නේ අපේ ජැක් එක මවුන්ට් කරගන්න. ඊළඟට අපිට මේ කෑලි ටික අරගෙන අපි මේක ෆික්ස් කරගමු වෙහිකල් එකේ ස්පෙයා වීල් එක බා ගන්න අවශ්‍ය විදියට. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ හදා ගන්න ඕනේ. ඔයගොල්ලෝ ස්පෙයා වීල් එක බා ගන්න මේ විදිහට ටූල් එකක් ඔයගොල්ලෝ අන්තිමේ ෆයිනල් එකේ විතර එන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලන්ගේ බූට් ඕපනර් එකේ මේ යට කොටසේ මෙන්න මේ කෑල්ල මේ විදිහට උස්සලා ඔයගොල්ලන්ට කලින් හදාගත්ත ටූල් එක මෙන්න මේ ස්ථානයට ප්ලේස් කරන්න ඕනේ. ඔයගොල්ලෝ ගානට මේක උඩට දැම්මම ඔයගොල්ලන්ට පොඩි කට්ටක් අහු වෙනවා. කියන්නේ ස්පෙයා වීල් එක කට්ට සෙට් වෙන විදිහට.
ඊළඟට අපි ස්පෙයා වීල් එකේ මේ විදිහට පොඩි ලොක් එකක් තියෙනවා. මේ ලොක් එක මේ විදිහට අයින් කරලා ඔබන්ට පුළුවන් ස්පෙයා වීල් එක මේ විදිහට ගන්න. රයිට් අපි දැන් මේ විදිහට අපේ ස්පෙයා වීල් එක එළියට අරන් ඉවරයි. අපි ඊළඟට මේක අරන් යන අපේ ආපදාව වෙච්ච ඒ කියන්නේ පංචර් එක හරි බ්ලාස්ට් එක හරි වෙච්ච ටයර් එක ආවට ඊළඟට මේ විදිහට අපි පෙරලගෙන මෙතනදී මම ඔයගොල්ලන්ට පොඩි තව සේෆ්ටි ටිප් එකක් කියනවා. ඔයගොල්ලෝ වාහනේ ජැක් කරනකොට වාහනේ පෙරලෙන්න කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මොන ක්‍රමයේ ඒ කියන්නේ මොන සේෆ්ටි අනුගමනය කරත් නමුත් ඔයගොල්ලන්ගේ ඒ කියන්නේ ආරක්ෂාව පිණිස උගන්න පුළුවන් මේ විදිහට ඕන ස්පෙයා වීල් එක මේකල යටින් මේ විදිහට තියන්න. එහෙම ග්‍රාම් වෙන්නේ බැරිලා හරි ජැක් එකකින් වාහනේ පැන්නොත් එහෙම වාහනේ පෙරලෙන්න තියෙන ඉඩකඩ ගොඩක් අඩු කරන්න පුළුවන් මේ විදිහට ස්පෙයා වීල් එක යටින් තියෙන කෙනෙක්. ඊළඟ ස්ටෙප් එක විදිහට අපේ ජැක් එකට අවශ්‍ය ටූල් සෙට් එක හදාගමු. අපි අර කලින් හදපු ටූල් එකේ අවසාන කොටස ඒ කියන්නේ මෙන්න මේ කොටස අපි ඉවත් කරගෙන මේක පැත්තකින් තියලා අපි අර ඉස්සෙල්ලා අයින් කරගත්ත ජැක් එකට අවශ්‍ය කොටස මේ විදිහට මේකට ෆික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ උගන්න මේ විදිහේ ටූල් එකක් උගන්න හදාගන්න පුළුවන්. මේ ටූල් එකෙන් තමයි අපි ජැක් එක ඇතුලේ තියෙද්දි අපිට පහසුවෙන්ම එළියේ ඉඳන් මේ ටූල් එක භාවිතා කරලා අපිට ජැක් එක උස්ස ගන්න පුළුවන්. ඊළඟ ස්ටෙප් එක විදිහට අපි වාහනේට ජැක් එක ගහන්න තමයි යන්නේ. මෙතන මම ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් දෙන්නම්. ඕගොල්ලෝ වාහනේ ජැක් කරන්න කලින් මුලින්ම වෙහිකල් එකේ අවශ්‍ය ටයර් එකේ ඒ කියන්නේ ඔයගොල්ලන්ට ආපදාව වෙච්ච ටයර් එකේ ඇන ටික මුලින්ම චුට්ටක් බුරුල් කරන් ඉන්න ඕනේ. මොකද ඊළඟට ඔයගොල්ලෝ ජැක් එක ගැහුවාට පස්සේ ඒ ඇන ටික බුරුල් කරගන්න ගොඩක් අපහසුයි. රයිට් අපි වීල් එකේ ඇන ටික අතේ ගන්න බුරු කරගත්තා. ඊළඟට අපි ලෑස්ති වෙනා මේ විදියට වාහනේ ජැක් කරන්න. මම මේකට මේ විදියට ග්ලව්ස් දෙකක් යොදා ගන්නවා. මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕනේ ඕගොල්ලෝ මේ වීල් එක ළඟ කියන්නේ වාහනේ ජැක් කරන්න යද්දි වීල් එකට ළඟින්ම තියෙන ඇක්සල් එකට තමයි මේ ජැක් එක ගහන්න ඕනේ. මොකද ඕගොල්ලෝ චැසි එකට වගේ මේ ජැක් කරොත් එහෙම ගොඩක් වෙලාවට වෙහිකල් එක ඉස්සිලා තමයි ඊළඟට රෝද ඉස්සෙන්නේ. ඒක ගොඩක් අපහසුයි. ඒ කියන්නේ ගොඩක් උගන් ජැක් කරන්න වෙනවා. මෙතනදී ඔයගොල්ලෝ ඇක්සලරේට ගැහුවොත් එහෙම රෝදෙත් එක්කම මේක ජැක් එක ඉස්සෙනවා. ඒ වගේම තවත් විශේෂ දෙයක් කියනවනේ ජැක් ගහනකොට ඔයගොල්ලෝ මේ ජැක් ගහන පැත්ත මෙන්න මේ ආධාරකයේ කියන කොටස එළියට හරවගෙන තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට පහසුයි ජැක් එක ලීවර් කරන්න. ඊළඟට අපි වාහනේ ජැක් එක ලීවර් කරන ස්ථානයට මේ විදිහට අපි හදාගත්ත ටූල් එක දාලා අපිට පුළුවන් එළියේ ඉඳගෙන ජැක් එක හිමීට උස්සන්න. මෙන්න මේ විදිහට. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වාහනේ කිසිම කරදරයක් නැතුව හිමීට අර අපි ඇක්සල් එකට ජැක් එක ගහලා දෙමින් ඉඳ එකපාරටම ඉස්සන හැටි. හොඳයි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ ටයර් එක මේ විදිහට ප්‍රමාණවත් ගන්නට ඉස්සලා තියෙන පොළොව මට්ටමේ ඉඳන් අපි දැන් ටයර් එක වාහනේ එළියට ගමු මේ විදිහට නට් ටික පුරුදු කරලා. ඔයගොල්ලන්ට මතකයි අපි කලින් මේ නට් ටික අපි පුරුදු කරගත්තේ අපේ අතේ ගන්න විතරයි. ඒ කියන්නේ අපිට අදිස්සර ගලව ගන්න පුළුවන් වුණාට අපි පුරුදු කරගත්තා. හොඳයි දැන් අපිට පුළුවන් මේ විදිහට අපේ පංචර් එක ගිය ටයර් එක එළියට අරන් තියාගන්න. ඊළඟට අපි හැම දෙයක්ම ගාදී ආරක්ෂාව අංක 1 හින්දා දැන් කලින් ගත්ත මෙතන අයින් කරලා අපි ඒක ගත්ත ගමන් ඒ ජොනිගෙන්ම අපේ ඒ කියන්නේ කලින් අපේ ආපදාවට දක්වච්ච ටයර් එක මේ විදිහට අරගෙන කලින් තිබ්බ ස්ථානයෙන්ම අපි ගියනවා. ඔයගොල්ලෝ මතක් කළා මේ දේ කරන්න කියන්නේ ඔයගොල්ලන්ට ටයර් එක ගිය ආපදාවට අමතරව වෙනත් ආපදාවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා මේ වගේ සේෆ්ටි ටිප් අනුගමනය කරන්න නැතුවොත්. හොඳයි අපි ඊළඟට අපේ ස්පෙයා වීල් එක අපේ වාහනේට ෆික්ස් කරමු. මෙතනදිත් මම ඔයගොල්ලන්ට පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. ඔයගොල්ලෝ දන්නා V8 එකේ වගේ ස්පෙයා වීල් එක ගොඩක් බරයි. ඉතින් අපිට මේක උස්සලා ගන්න මේ මවුන්ට් එකට තවුලට තියාගන්න බැරි හින්දා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ වීල් බ්‍රෂ් එක මේ විදිහට යටින් තියලා මේ විදිහට ගන්න ලීවර් කරලා එකපාරට ඔයගොල්ලන්ගේ අනවල කටවල වලට ගන්න තියාගන්න. ඊළඟ ස්ටෙප් එක විදිහට අපි එක නට් එකක් අරගෙන මේ විදිහට සයිඩ් එකක තියෙන ඇනේකට මේ විදිහට නට් එක දාලා අපි අතේ ගන්නට මේ තද කරගන්න ඕනේ. එහෙම කරාට පස්සේ මේ ඇන ටික ගන්නට අපිට නට් එක දාගන්න පාසු විදිහට හිටිනවා.
රයිට් අපි දැන් ඊළඟට අපේ නට් ටික තද කරගෙන ඉවරයි අපේ අතින් ඊළඟට අපි වීල් බ්‍රෂ් එක අරගෙන තවත් තුඩක් ටයිට් කරගන්නවා ටික සාමාන්‍ය ප්‍රමාණයකට මතක තියාගන්න මෙතන අපි ගොඩක් ටයිට් කරන්නේ නැහැ අපි ජැක් එක බාලා තමයි ඒ කියන්නේ හොඳටම මේ යන ටික තද කරගන්නේ ඊළඟ ස්ටෙප් එක විදියට මම කරන්නේ අපේ ජැක් එක ආරක්ෂාකාරීව හිමීට බාගන්න එක. ඊළඟට අපිට උඹ මේ විදිහට අපේ ජැක් එක අද එකට ගන්න ඊට අරගෙන මේ කොටස ඉවත් කරලා පුළුවන් ජැක් එක තිබ්බ තැනටම තියන්න. ඊළඟට ඔයගොල්ලෝ මතක් කළා ජැක් එක බාපු ගමන් අමතක නොකර ඔයගොල්ලන්ගේ රෝතර ෆික්ස් කරලා තැන ටික හොඳට ෆික්ස් කරගන්න ඕන ටයිට් කරගන්න ඕනේ. ඒක අමතක කරන්න තු අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වෙලේට ඔයගොල්ලන් කකුල පාවිච්චි කරලා හොඳට ෆික්ස් කරගන්න පුළුවන්. රයිට් දැන් අපි අපේ නට් ටික තද කරගෙන ඉවරයි ඊළඟට අපි මේ රිම් කප් එක අරගෙන මේ විදිහට ප්ලේස් කරලා අමුල්ලම් එක ෆික්ස් කරගන්න. රයිට් ඊළඟ ස්ටෙප් එක විදිහට අපි අපේ පන්චර් එකේ ටයර් එක මේ විදිහට එළියට අරගෙන අපි අරන් යන ස්ටයිල් එකේ තිබ්බ දැනට අපිට ප්ලේස් කරන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන්නේ අපේ ආපදාට ලක් වෙච්ච ටයර් එක මේ විදිහට ස්පෙයා වීල් එක තිබ්බ දැනට තියලා මෙන්න මේ ලොක් එක අරගෙන අපි කලින් තිබ්බ විදිහට මෙන්න එහෙම දාලා අපි කලින් හදාගත්ත ස්පෙයා වීල් එක බාන්න හදාගත්ත ටූල් එකම පාවිච්චි කරලා මේ ටයර් එක තිබ්බ විදිහට රීප්ලේස් කරන්න තමයි අපි හදන්නේ. හොඳයි දැන් අපි ස්පෙයා වීල් එක තිබ්බ දැනට ෆික්ස් කරන්න හදන්නේ. ඕගලන්ට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ අපි ජැක් එක බාන්න යොදාගත්ත ටූල් එක අපි මේක පැත්තකින් තියලා අයින් කරලා අපි ස්පෙයා වීල් එක කලින් තිබ්බ තැනට ෆික්ස් කරගන්න අවශ්‍ය ටූල් එක මේ විදිහට ෆික්ස් කරගන්නවා. දැන් ඕගලන්ට අපි කලින් හදාගත්ත ටූල් එක මේ විදිහට එනවා. ඊළඟට ඔයගලන්ට ගන්න තියෙන්නේ මෙන්න මේ කොටස කලින් ඉවත් කරලා හොඳයි දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ වැඩ කොටසේ සෑහෙන ප්‍රමාණයක් දැන් අපි ඉවර කරන් තියෙන්නේ. අපි හදාගත්ත ටූල් එකෙන් අපිට පුළුවන් අපේ ස්පෙයා වීල් එක තිබ්බ තැනට ආපහු පත් කරගන්න. මේ විදිහට අපිට පුළුවන් අපේ ටූල් එක දාලා ඉවත් කරගන්න. රයිට් ඊළඟට අපි පාවිච්චි කරපු ටූල් ටික අපි ටූල් බොක්ස් එකට ආපහු තිබ්බ විදිහට මේ විදිහට දාගන්න පුළුවන්. මේ විදිහට ටූල් බොක්ස් ලොක් කරගෙන අපි කලින් තිබ්බ දැනට මේ විදිහට අපේ ටූල් බොක්ස් එක අපි දාගමු. අවසාන ස්ටෙප් එක විදිහට අපිට පුළුවන් අපේ ජැක් එක පුළුවන් තරම් හොඳටම පාත් කරලා මෙන්න මේ ලීවර් කරන කොටස අපේ කරකවන්න පුළුවන් පැත්තට තියාගෙන මේ විදිහට ෆික්ස් කරලා ඒ කියන්නේ තිබ්බ දෙයින් තියලා චුට්ටක් කරකව ගන්න ඒ කියන්නේ පොඩ්ඩක් උස්ස ගන්න ජැක් එක. එහෙම කරාට පස්සේ තමයි ජැක් එක එහෙර මෙහෙර යන්නේ නැතුව ගානට ප්ලේස් කරලා හිටින්නේ. ඊළඟට අපිට පුළුවන් අපේ කම්පාර්ට්මන්ට් එක අරපුව මේ ලිඩ් එකෙන් මේ විදිහට තියලා ඒ කම්පාර්ට්මන්ට් එක දාගන්න. හොඳයි ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ගේ වාහන සම්බන්ධව තියෙන දැනුමට ඔයගොල්ලෝ අද යමක්ම එකතු කරගන්නද කියලා ඒ වගේම කියන්න ඕනේ වාහන සම්බන්ධව තියෙන ගැටලු මට අද අපේ වීඩියෝ එකේ යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම ඒව අරගෙන ඉන්ස්පිරේෂන් එකක් අරගෙන ඕල් රිප්ලයි කරන්නම් ඒ වගේ මේ වලින් වීඩියෝත් හදන්නම් පුළුවන් වුණොත් එහෙම ඒ වගේම කියන්න ඕනේ අපේ channel එකට ගිහලා subscribe කරලා මගේ වීඩියෝ බලලා
ඒවා යාළුවන්ට බෙදා ගන්න දීලා ෂෙයා කරලා ලයික් කරලා මගේ වීඩියෝ සෙට් එකත් එක දීලා මෙතුලා ඉන්න චූටික TV එකේ මකබාස් වීඩියෝ සීරීස් එකේ අලුත් වීඩියෝ අනිවාර්යෙන්ම අරන් එනවා ඉස්සරහට. ඉතින් අපි අද වීඩියෝ එක මේ විදිහට අරන් ආවා. right ඔයගොල්ලන්ට thank you. අපි වීඩියෝ එකේ තුලා හිටියට ඔයගොල්ලන්ට සුබ දවසක්.